DOL එක කන්ට්‍රෝල් සර්කිට් එක ගහගන්න මුලින්ම ලයිව් ලයින් එක ඕවර්ලෝඩ් එකේ 95 පොයින්ට් එකට දීලා ඊට පස්සේ 96න් රිටර්න් එක අරගෙන ඔෆ් බටන් එක එක පැත්තකට දෙන්න ඕනේ. ඊට පස්සේ ඒ ලයින් එකම ඔෆ් එකේ අනිත් පැත්තෙන් අරගෙන ඔන් බටන් එකකට දෙන්න ඕනේ. ඔය දෙන විදිහට ඔන් බටන් එකට දෙන්න ඕනේ එන ලයින් එකම. ඊට පස්සේ ඔන් බටන් එකෙන් අවුට් වෙන එක කෙලින්ම කන්ටැක්ටරේ A1 ට දුන්නට පස්සේ ලයිව් ලයින් එක වැඩේ ඉවරයි. ඊට පස්සේ පේනවා වගේ නියුට්‍රල් ලයින් එකක් අරගෙන කන්ටැක්ටරේ A2 ට දුන්නට පස්සේ කොයිල් එකට සප්ලයි යනවා. ඒ වුණාට වැඩ ඉවර නෑ. තව සෙල්ෆ් හෝල්ඩින් එක අල්ලන්න තියෙනවා. ඔන් බටන් එකේ දෙපැත්තෙන් දැන් එක පැත්තකින් අරගෙන කන්ටැක්ටරේ 14 හරි 13 හරි, දැන් මෙතන 13ට දෙන්නේ, 13 පොයින්ට් එකට දෙනවා. එහෙම්මම අනිත් පැත්තෙන් ඔන් බටන් එකේ අරගෙන 14 පොයින්ට් එකට දුන්නට පස්සේ කන්ට්‍රෝල් සර්කිට් එක ගහලා ඉවරයි. DOL එක.